ආයුබෝවන් දුවේ පුතේ ඔන්න අපි අරගෙන ආවා ශිෂ්‍යත්වයේ සඳහා ඉංග්‍රීසි වැඩසටහනේ පළමු පාඩම. Let's begin to learn sentence patterns. අපි වාක්‍ය රටා ඉගෙන ගන්න පටන් ගනිමු. As our first lesson, today we are going to discuss how to write the sentences using don't. අපි අපේ පළමු පාඩම විදියට අද සාකච්ඡා කරන්න යන්නේ don't භාවිතා කරලා වාක්‍ය ලියන්නේ කොහොමද කියලා. To write the sentences, the words are very important. වාක්‍ය ලිවීමට වචන ඉතාම වැදගත්. ඒ නිසාම සෑම පාඩමක්ම පටන් ගන්න කලින් අපි ඔයාලට වචන මාලාවක් ඒවායේ උච්චාරණය සහ සිංහල අරුත් සහිතව ඉදිරිපත් කරලා තියෙනවා. එයින් අද දවසට පාඩම් කරන්න අවශ්‍ය වචන ටික තමයි මේ මුලින්ම දීලා තියෙන්නේ. අද තියෙන්නේ ක්‍රියාපද. Study these verbs with spellings and pronunciations. මේ වචන අකුරු සහ උච්චාරණය සහිතව පාඩම් කරගන්න. Give dictation to your parent or sibling. එම වචන dictation විදියට අම්මට හෝ තාත්තට එහෙමත් නැත්නම් සහෝදරයෙකුට හරි සහෝදරියකට හරි දෙන්න. Let's look at the words. Cut කපනවා, close වහනවා, clean පිරිසිදු කරනවා, throw විසි කරනවා, waste නාස්ති කරනවා, tell කියනවා. දුවේ පුතේ මේ other words යටතේ දීලා තියෙන වචනත් අවශ්‍ය වෙනවා මේ වීඩියෝ එක අවසානයේ දීලා තියෙන වාක්‍ය ලියන්න. ඒ වචනත් පාඩම් කරගන්නව නම් තමයි වඩාත් හොඳ. ඒවත් ඔයාලගේ ශිෂ්‍යත්වයේ සඳහා ඉතාමත් වැදගත් වන වචන. අපි බලමු මේ වචන මොනවද කියලා. book පොත, ball බෝලය, blackboard කළු ලෑල්ල, lies බොරු, money සල්ලි, paper කොළය, rubbish කුණු, trees ගස්, window ජනේලය, water වතුර. Let's look at the sentence pattern. අපි වාක්‍ය රටාව දෙස බලමු. Don't මෙහි තේරුම තමයි එපා කියන අදහස. අපි සාමාන්‍ය ජීවිතයේදී ඕනතරම් මේ වාක්‍ය රටාව භාවිතා කරනවා. කෙනෙකුට යමක් කරන්න එපා කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා බලමු. මේ වාක්‍ය නිර්මාණයේදී don't කියන පදය ළඟට ක්‍රියාපදය එහෙම නැත්නම් verb එක අනිවාර්යයෙන්ම යෙදෙනවා. ඊළඟට තමයි object එක එහෙම නැත්නම් කර්මය හරි ඉතිරි කොටස හරි යෙදෙන්නේ. Let's look at the example. අපි උදාහරණය බලමු. Don't pick the flowers. මල් කඩන්න එපා කියලයි මේන් කියවෙන්නේ. ඔයාලට පේනවද දුවේ පුතේ සිංහලෙන් කියවෙන විදියටම නෙමෙයි මේ වාක්‍ය ඉංග්‍රීසියෙන් ලියවෙන්නේ කියලා. ඒක කියවෙන්නේ එපා කඩන්න මල් කියලයි. ඒ කියන්නේ don't යොදන වාක්‍යයක don't ළඟටම යෙදෙන්න ඕන ක්‍රියාපදය. ඒක නිසායි don't pick කියන වචනේ යෙදිලා තියෙන්නේ. ඒ නිසා ඔයාටත් පුළුවන් ක්‍රියාපදයක් don't එක යොදලා ඕනෑ තරම් don't වාක්‍ය නිර්මාණය කරගන්න. උදාහරණයක් විදියට go සමග don't දාලා don't go යන්න එපා. cry සමග don't එකතු කරලා don't cry අඬන්න එපා. අන්න ඒ වගේ සරල වාක්‍ය ගොඩක් නිර්මාණය කරගන්න පුළුවන්. Do you understand? ඔයාට තේරෙනවද? Okay, very good. අපි දැන් බලමු තවත් උදාහරණ ටිකක්. හැබැයි මේවා ඇත්තටම එදිනදා ජීවිතයේ දක්නට ලැබෙන පුවර්වල තියෙන උදාහරණ තමයි මම අරගෙන තියෙන්නේ. ඔයාලට එතකොට වඩාත් පැහැදිලි වෙයිනේ. Examples from day-to-day life. එදිනදා ජීවිතේන උදාහරණ. Don't touch. අල්ලන්න එපා. මෙහි ක්‍රියාපදය තමයි touch කියන්නේ. Okay, let's look at the next example. අපි බලමු ඊළඟ උදාහරණය. ඊටාම නරක පුරුද්දක් ගැන තමයි මේකෙන් කියවෙන්නේ. Don't smoke. දුම් බොන්න එපා. එහි ක්‍රියාපදේ තමයි smoke කියන වචනය. දැන් ඔයාලට පැහැදිලිනේ don't කියන වචනය ළඟට smoke කියන ක්‍රියාපදය ඇවිල්ලා. මම දැන් ඔයාලට අමතර දෙයක් කියන්නයි යන්නේ. don't කියන එක හැදිලා තියෙන්නේ do not කියන වචනය කැටි කරලයි. ඒ කියන්නේ do not සහ don't කියන්නේ වචන දෙකක් නෙමෙයි එකක්. හැබැයි ඒකේ ලියපු විදියයි උච්චාරණය විතරයි වෙනස් වෙන්නේ. බලන්න මේ උදාහරණයේ තියෙන්නේ do not walk on the grass.
ඒ කියන්නේ don't walk on the grass කියන එකමයි. තනකොළ උඩ ඇවිදින්න එපා. මේක නම් උද්‍යානවල හැම ගහලා තියෙනවා ඔයාලා දැකලා ඇති. Let's look at the next example. අපි බලමු ඊළඟ උදාහරණය. Do not feed the animals. සතුන්ට කෑම දාන්න එපා. එහෙම කිව්වම හිතන්න එපා සතුන්ට කෑම දාන එක නරකයි කියලා. නමුත් මේක සඳහන් බෝඩ් දකින්න හම්බ වෙන්නේ විශේෂයෙන්ම සත්තු වත්තේ එහෙම නැත්නම් උද්‍යාන වගේ තැන්වල. මොකද ඒ තැන් අපිරිසිදු වෙනවනේ තන තන සතුන්ට කෑම දැම්මම. හොඳයි. මම හිතනවා දැන් ඔයාලට don't වාක්‍ය රටාව ගැන හොඳින්ම තේරුණා කියලා. එහෙම නේද? ඔන්න දුවේ පුතේ අපි කලින් බලපු සංඥා පුවරවල තිබුණු විදියට ඔයාලා වාක්‍ය ලියනකොට මැද වචනවල මුල අකුරු කැපිටල් ලියන්නේ නැහැ. ඔයාලා ලියනකොට මුල don't වල D අකුර විතරයි කැපිටල්. අනෙක් අකුරු ඔක්කොම සිම්පල් වෙන්න ඕනේ. මේ බලන්න ඔයාලා ලියන්න ඕන මේ විදියට. Don't touch, don't smoke, don't walk on the grass, don't feed the animals. ඒ වගේම වාක්‍ය අවසානයේට full stop නැත්නම් නැවතීමේ තිතක් තියන්න අමතක කරන්න එපා. මතකයිනේ don't වාක්‍ය නිර්මාණය වෙන විදිය. don't ළඟට ක්‍රියාපදය. Now let's do the activities. අපි දැන් ක්‍රියාකාරකම් කීපයක් කරලා අපි ඉගෙන ගත්ත දේ තවත් තහවුරු කරගනිමු. දුවේ පුතේ ඔයාලට ශිෂ්‍යත්ව විභාගයේදී ඉංග්‍රීසි වාක්‍ය දීලා සිංහල තේරුම ලියන්න එහෙම නැත්නම් සිංහල වාක්‍ය දීලා ඉංග්‍රීසියෙන් ලියන්න දෙනවා. ඒ හින්දා ඒ දෙවිදිය ගැනම හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. Activity 1. Write the following sentences in Sinhala. පහත දැක්වෙන වාක්‍ය සිංහලෙන් ලියන්න. Don't cut trees. Don't clean the blackboard. Don't close the window. Don't throw the ball. Don't waste money. Activity 2. Write the following sentences in English. පහත දැක්වෙන වාක්‍ය ඉංග්‍රීසියෙන් ලියන්න. කුණු වීසි කරන්න එපා. බොරු කියන්න එපා. වතුර නාස්ති කරන්න එපා. පොත වහන්න එපා. කොළය කපන්න එපා. හොඳයි. එහෙනම් හැමෝම මේ ක්‍රියාකාරකම් කරලා don't වාක්‍ය ලියන එක ගැන හොඳ පුහුණුවක් ලබා ගන්න. ඒ වගේම ඔයාටත් තනියම don't ළඟට ක්‍රියාපදයක් යොදලා අලුත් වාක්‍ය නිර්මාණය කරන්න උත්සාහ කරන්න පුළුවන්. ඔන්න දුවේ පුතේ ශිෂ්‍යත්වයේ සඳහා ඉංග්‍රීසි පාඩම් මාලාවේ පළමු පාඩම අවසానයි. මේ වීඩියෝවේ සඳහන් වන ක්‍රියාකාරකම් වලට පිළිතුරු අප වෙත යොමු කරලා ඔයාගේ පිළිතුරු නිවැරදිද කියලා බලා ගන්නත් ඔයාලට පුළුවන්. එහිදී ඔයාලා කරන්න ඕනේ ඉහත ක්‍රියාකාරකම් වලට පිළිතුරු කොළයක ලියලා එහි ඡායාරූපයක් ඊමේල් හෝ WhatsApp මගින් අප වෙත යොමු කිරීමයි. හොඳයි එහෙනම් අපි ඊළඟ පාඩමෙන් හමු වන තුරු හැමෝටම සුබ දවසක්. ඉතින් දුවේ පුතේ ඔයාලා මේ පාඩමෙන් යමක් ඉගෙන ගත්තා නම් මේ පාඩමට ඔයා කැමති නම් ඔයාට පුළුවන් අපිව subscribe කරන්න. මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවොත් එක්ක share කරගන්න.